අද මගේ පළමුවෙනි ප්ලාන්ට් සේල් එක පටන් ගන්නයි යන්නේ. අපි බලමු අද මොනවද සේල් එකේ තියෙන ප්ලාන්ට් වර්ග කියලා. අංක එකට තියෙන ඇග්ලෝනිමා වර්ගයක්, ඒක රුපියල් 100යි. අංක 2 ඇග්ලෝනිමා එකක්, ඒක 150යි. අංක තුනට තියෙන්නේත් ඇග්ලෝනිමා වර්ගයක්, ඒකත් 150යි. අංක හතරත් ඇග්ලෝනිමා එකක්, ඒක රුපියල් 100යි. අංක පහට තියෙන ලකී ප්ලාන්ට් එකක්, ඒක 150ට දෙනවා. අංක 6 ඇග්ලෝනිමා එකක්, ඒක 100යි. අංක හතට තියෙන්නෙත් ඇග්ලෝනිමා වර්ගයක්, ඒක 150ට දෙනවා. අංක 8 මොන්ස්ටරා වර්ගයක්, ඒක රුපියල් 350ට දෙනවා. අංක 9 ඇග්ලෝනිමා එකක්, ඒක 200යි. අංක 10ට ෆර්න් එකක් තියෙන්නේ, ඒක 250යි. අංක 11ට තියෙන්නේත් ඇග්ලෝනිමා වර්ගයක්, ඒක රුපියල් 200ට දෙනවා. ලස්සන බුෂ් එකක් විදියට හදාගන්නත් පුළුවන්. අංක 12 ෆර්න් එකක්, ඒක 250ට දෙනවා. අංක 13 350යි. ඒක ලස්සනට හදාගන්න පුළුවන්. අංක 14 ඇග්ලෝනිමා එකක් රුපියල් 100යි. ඒක කට් කරලා පැළ ගොඩක් ගන්නත් පුළුවන්. අංක 15 සිංගෝනියම් එකක්, ඒක 200යි. අංක 16 ඇග්ලෝනිමා වර්ගයක්, ඒකත් 150යි. අංක 17 කැලතියා වර්ගයක්, ඒක ටිකක් දුර්ලභ එකක්, ඒක රුපියල් 400යි. අංක 18 150යි. අංක 19ට තියෙන කැලතියා එකත් 150යි. අංක 20ට තියෙන එක 150ට දෙනවා. අද සේල් එකට ප්ලාන්ට් 20ක් තියෙනවා. ඔයාලා මේ ප්ලාන්ට් මිලදී ගැනීමට කැමති නම් තිරයේ දිස්වන WhatsApp අංකයට අවශ්‍ය පැළවල අංකය සමග අවශ්‍ය පැළයේ පැහැදිලි ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න. සෑම දෙනාටම සුබ දවසක්.